සංගීත ස්වර සමාධියක දැහැන්ගත වන්නට. නොවැම්බර් මස 21 වන සෙනසුරාදා හැන්දෑවේ 6:30ට අපේ කාලේ සංස්වරයක මිහිර විඳින්නට. ආචාර්ය සුනිල් එදිරිසිංහයන්ගේ සඳකඩ පහණ හදවතින් ස්පර්ශ කරන්නට ඔබත් එන්න. මීගමුවේ ආවේ මරියා ශ්‍රවණාගාරයට. සඳකඩ පහණ දෝතින් දරාගත් අපි මියුසියස් බාලිකා විද්‍යාලීය සුබ සාධක සංගමය.